ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට සුබ දවසක්. මම අද කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රකාශන චිත්‍රයක්. සතියකින් විතර වීඩියෝ එකක් දාන්න බැරි වුණා. අද මම කරන්න බලාපොරොත්තු වෙන ප්‍රකාශන චිත්‍රය තමයි ගමක ඉතා දුෂ්කර ගම්මානයක එළිය ගෙයින් එළිය මිදුලේ තියාගෙන වී කොටන කාන්තාවන් දෙන්නේ. මේකට සම්බන්ධ වෙන තව කාන්තාවක් ගොඩක් ඔයාලා ගම්වල ඈත පිට ඉස්සර කාලේ ගම්වල එහෙම එළියේ තමයි ගොඩක් වී කොටන්නේ. ගෙවල් මහ විශාල ගෙවල් නෙමෙයි. ඒ ඇතුලේ අමාරු නිසා වී අටුවකුත් තියෙනවා ඊළඟ තමයි වී කොටන්නේ. ඒ වගේ දර්ශන මම දැකලා තියෙනවා. ඒ නිසා මම ඒ වගේ චිත්‍රයක් තමයි අද මේ අඳින්න ගන්නෙ. මම ඉස්සෙල්ලාම දාන්නේ මේ ඒ අදාළ රූප ටික. දැන් මම මේ අඳින්නේ ඒ වී කොටන ගෑනු කට්ටිය දෙන්නේ. වී කොටනවා. තව එක්කෙනෙක් අයිනක ඒකට සම්බන්ධ වෙන්න බලාගෙන ඉන්නවා. ඊළඟට ඒ කොටන වී අරගෙන පොළන්න බලන් ඉන්නවා. ඒකක් තමයි දැන් දාන්නේ. එතකොට ඔයාලටත් පුළුවන් මේක රූප සම්පින්ඩනය කරන ආකාරය කොහොමද කියලා හොයාගන්න. මම අද මේ පාඩමින් කරන්නේ ඒ චිත්‍රයට අදාළ රූප ස්ථානගත කිරීම නැත්නම් රූප සංරචනය කිරීම. ඒක බලාගන්න. මේක ඇත්තටම විශේෂ පාඩමක්. මේ වගේ රූප සම්පින්ඩනය කරගත්තේ හරියාකාරව රූප සම්පින්ඩනය කරගත්තේ නැත්නම් ඒ ප්‍රකාශන චිත්‍රය සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා මේක හොඳට අවබෝධ කරගන්න දැන් බලලා. ඉස්සර වෙලාම මම රූපවල සැකිල්ල දාගන්නවා. ඊට පස්සේ තමයි ඒවා ඒ සැකිල්ල දාලා ඉවර වෙලා තමයි ඒ රූපය මම ඒක හොඳට අඳින්නේ. ඒ සැකිල්ල දාගත්තාම පරිමාණය ගැන මේ ප්‍රමාණයට ඇඳුත් ඇති කියලා අපිට මේ අවබෝධ වෙනවා. නැත්තම් ඉස්සෙල්ලාම හොඳටම ඇඳගෙන යන්න ගියාම ගොඩක් මකන්න වෙනවා. ඒ නිසා ඒක පරිමාණය ගැන අවබෝධයක් දැනගන්න වෙන්නේ නැහැ. ඒ නිසා මම ඉස්සෙල්ලාම දාන්නේ දැන් මේ රූප සැකිල්ල දාලා ඊට පස්සේ දැන් මම කරන්නේ ඒක හොඳට පෙන්සලින් අඳිනවා.
මම අඳින්නේ පසුබිම රූප 3ක් ඇඳලා ඉවරයි. ප්‍රධාන රූප 3. දැන් පසුබිමට ළඟ තියෙන ගයක් අඳිනවා. ඒ ළඟින් තව යන පාරක් දානවා. ඒ පාර දිගේ ඒ ළඟ පාර අයිනේ තියෙන විශාල පරණ ගම්වල තියෙනවා විශාල කුඹුක් ගස් වගේ ගස්. ඒ ගහක් අඳිනවා. ඊළඟට ඒ පාර දිගේ ඈතට ගමන් කරන පිරිමි රූපයක් අඳිනවා. දැන් මං ඒ ටික තමයි ඊළඟට පසුබිම තමයි දැන් දාන්නේ. පසුබිම වලට විශේෂයෙන් බලා ගන්න ඕනේ. මේ දැන් මේ සුදු කොලේ කොහොමද ඈතට ගමන් කරන ආකාරයට රූප සංරචනය කරගන්නේ කියලා. දැන් ඒක බලා ගන්න. දැන් මේ පෙන්සිල් ඩ්‍රොයින් එක අවසන් කරන්න ළඟයි. මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. අවසන් වෙලා මම තව විස්තර කියනවා. ඊට කලින් මම පොඩි මතක් කිරීමක් කරනවා. මගේ මේ channel එක subscribe කරන්න, ඔයාලගේ යාළුවන්ටත් කියන්න. තව අලුතෙන් කට්ටිය එකතු වෙන අය එකතු කරගන්න. මේකෙන් ඔයාලට ගන්න පුළුවන් ඒ සාමර්ථ්‍යයක්. ඒ වගේම මගේ පන්ති තියෙනවා සෙනසුරාදා 6 ඉඳන් 8 වෙනකන්, රාත්‍රී 6 ඉඳන් හවස 6 ඉඳන් 8 වෙනකන් පන්තිය තියෙන්නේ. 6 7 8 9 දරුවන් මේ පන්තිවල ඉන්නවා. ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ නම්බර එක මේ පහතින් සඳහන් වෙනවා. ඒකට අවශ්‍ය නම් කතා කරන්න. තව ඉදිරියට වීඩියෝ එක නරඹන්න. එතකොට ඔයාලට තව විස්තර බලා ගන්න පුළුවන් වෙයි. බොහොම ස්තුතියි.
දැන් පේන්ටින් එක මේ පොඩි මේ පෙන්සිල් ඩ්‍රොයින් එක අවසానයි. මම පොඩ්ඩක් විස්තර කියන්නම්. එතකොට ඔයාලට මේක අවබෝධ කරගන්න පුළුවන්. මේ මේ එළියක නැත්තම් මිදුලේ මේ වී කොටනවා. ඉඳගෙන වී කොටන කට්ටිය. ඔය ගම් වල තියෙනවා හැම මේ ඒ වගේ මේ මිදුලේ තියන තමයි ගොඩාක් දුෂ්කර ප්‍රදේශවල මිදුලේ තමයි වී කොටන්නේ. ගේ ඇතුළ ගේ පොඩි ටිකක් ඒ මිදුලේ තමයි වී කුරහන් වගේ ඒවා කොටාගන්නේ. මේ කට්ටිය එකතු වෙලා කොටා ගන්නවා. දැන් වගේ මෝල් නෑ. කොහොම ඉස්සර ඔය ගොඩාක් අති දුෂ්කර ප්‍රදේශවල මම එහෙම ඉස්කෝලේක ඉඳලා මේ වැඩ කරලා තියෙනවා. ඒ ගමක මම ඉඳලා තියෙනවා ඉස්කෝලේ වැඩ කරන්න කලුන්දෑව කියලා. ඒ කට්ටිය මේ මාතලේ දිස්ත්‍රික්කේ තියෙන්නේ. මම ඒ දැක්ක දර්ශනයක් තමයි. මිදුලේ තමයි කට්ටිය එකතු වෙලා වී කොටන්නේ. මේ ඒ වී කොටනවා. වී කුරහන් තල වගේ ඒවා කොටාගන්නේ මෙහෙම තමයි. ඊට පස්සේ මේ එතනින් තියෙන පොඩි පාරක් ඒක දිගේ යනවා එක්කෙනෙක් ඈතට. මේ මොන හරකුන්ට ගෙනියන ඔය තනකොළ මිටියක් කපාගෙන අරන් යනවා. මේ හරි සරල ජීවිත ඇත්තටම ඒවා. මේ තමයි ගෙදර තුට්ටක් එහාට මේ රූප ටික තමයි මං ඉස්සරහට කරේ. ඒක ඇඳලු කොට අඳිනකොටත් මං ඉස්සෙල්ලා ඒක ඇඳා. මේ ඉඳගෙන පොඩ්ඩක් එයාට කතා කර ඉන්න කෙනෙක්. එහෙම ඒ ගම්වල තියෙනවා ඒ වගේ දේවල්. මේ ඒ පාර අයිනේ තියෙන ගහක්. ඒ ගම්වල ගොඩක් වෙලාවට නිකන් පැරණි මේ ගස් තියෙනවා. ගොඩක් පැරණි මේ මී ගස් වගේ වයිට. මී ගස් මේ ඒ වගේ ගස් තියෙනවා. මේ ඒ වගේ ගහක් තමයි මේ ඊළඟට පරණ ගහ. ඒ හන්ද තමයි ටිකක් අර ඇඹරිලා අතු දාලා තියෙනවා. පරණ ගහක් ඒ ගම්වල ඇත්තටම තියෙනවා. මේක ගේ ඒක චුට්ටක් එහාට වෙන්න තියෙන්නේ. මේ රූපෙත් පොඩක් චුට්ටක් එහාට වෙන්න ඉන්නේ. ඒ නිසා ඒක දැම්ම චූටියට මේ ගහ ටිකක් ලොකු ගහක්. ඒ ගහ ළඟින් තමයි මේ පාර තියෙන්නේ. මේක පුවක් ගහක් විදිහට මම දැම්මේ. දැන් ඒක අපි පාට කරනකොට අපිට පුළුවන් මේක තව සකස් කරගෙන පාට කරන්න. ඔයාලටත් මේ පෙන්සිල් ඩ්‍රොයින් එක පොඩක් දාගන්න. එතකොට ඔයාලට මේක තව පාට කරාම මේක තව ටිකක් පැහැදිලි වෙනවා. මේ දැන් මේක පෙන්සිල් ඩ්‍රොයින් එක. මේ දෙන්න වී කොටන මෙච්චරයි. මේ රූප තුනයි මෙතන ප්‍රකාශනේ දෙන්න තියෙන. අනිත් එක පසුබිමට තියෙන. දැන් ඔයාලත් ඇඳලා බලන්න. එතකොට මේ තව විස්තරාත්මකව දැනේ මේ ළඟ රූප ඈත රූප ටික වෙනස් කරලා දාන්න ඕන. අපි මේක ඊළඟ වීඩියෝ එකෙන් මේක වර්ණ පැස්ටල් වලින් වර්ණ දාමු. වීඩියෝ එක නරඹුවෝ ඔයාලට බොහොම ස්තුතියි.